ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ වෙනස්ම විදිහේ අතුරුපසක්. මේ අතුරුපස අපි හදන්නේ පොල් කිරි වලින්. ඉතින් පොල් කිරි වලින් හදන්න පුළුවන් කිරිම කිරි රස ගොඩාක්ම රසවත් අතුරුපසක් තමයි මේක. මේ පුඩින් එක ඉන්දුනීසියන් පුඩින් එකක්. ඉතින් හරිම ලේසියෙන් අමුද්‍රව්‍ය 3කින් ඔයාලට හදන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ පුඩින් එක ඔයාලට 8 දෙනෙකුට 10 දෙනෙකුට සංග්‍රහ කරන්න ප්‍රමාණවත් වෙනවා. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. මම දැන් මුලින්ම කරන්නේ පුඩින් එක සෙට් කරන භාජනයේ මේ වගේ හොඳට තෙල් තවර ගන්නවා. දැන් තව භාජනයකට උකු පොල් කිරි මිලිලිටර් 750ක් එකතු කරන්න. මේ වෙනුවට ඔයාලට පිටිකල පොල් කිරි ගන්නත් පුළුවන් නැත්නම් සාමාන්‍ය උකු පොල් කිරි ගන්නත් පුළුවන්. දැන් ඒකටම කෝන් පිටි මේස හැඳි 7ක් වැනිලා තේ හැඳි කාලක් ලුණු තේ හැඳි 8න් එකක් ලුණුයි වැනිලායි අත්‍යවශ්‍ය නැහැ ඔයාලා කැමති නම් දාන්න සීනි මේස හැඳි 6ක් විතර ඔයාලගේ රස අනුව ගන්න දැන් ඔයාලා මේක ලිපේ තියන්න කලින් කෝන් පිටි ටික හොඳටම දිය කර ගන්න හොඳටම කෝන් පිටි ටික දිය වුණාට පස්සේ අපිට පුළුවන් ලිපේ තියලා මේ වගේ එක දිගටම විස්ක් කරන්න මේ මිශ්‍රණය අඩිය අල්ලනවා ඒ නිසා අනිවාර්යයෙන්ම එක දිගටම විස්ක් කරන්න ඕන. මේ විදිහට විස්ක් කරනකොට එක පාරටම මෙන්න මේ වගේ ඝන වෙන්න ගන්නවා. ඒ වෙලාවට ඔයාලා එක දිගටම විස්ක් කරන්න. ඔන්න දැන් අපේ පුඩින් මිශ්‍රණය හරි. මම දැන් මිශ්‍රණයෙන් භාගයක් කලින් භාජනයට එකතු කර ගන්නවා. ඉතිරි ටිකට මම එකතු කරනවා රෝස පාට ෆුඩ් කලරින්. දැන් අපිට පුළුවන් හැන්දකින් මෙන්න මේ වගේ මිශ්‍රණය දාන්න. පොඩි හැන්දකින් ඔයාලට පුළුවන් මේ වගේ උඩ ටික ලස්සනට හදා ගන්න. මම අද ගන්නේ Desiccated coconut. Desiccated coconut ඔයාලට සුපර් මාකට් වලින් ගන්න පුළුවන්. ඒව ඔයාලට හොයා ගන්න නැත්නම් පොල් ටිකක් සිහින්ව ගා ගන්න. ඊට පස්සේ පෑන් එකකට දාලා පාට වෙනස් වෙන්නේ නැති වෙන චුට්ටක් බෙදලා ගත්තනම් හරි. දැන් අපිට පුළුවන් මේක හොඳටම නිවෙන්න තියන්න. නිවුනට පස්සේ පැය 3-4කට ශීතකරණයට දාන්න. ඔයාලා කැමති නම් මේ පුඩින් එක අනිත් පැත්තට හරවන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ විදිහටම සංග්‍රහ කරන්නත් පුළුවන්. මේ පුඩින් එක ලේයර්ස් දෙකක් එක හරිම ලස්සනට තියෙනවා. ගොඩාක්ම මෘදු ගොඩාක්ම රසවත් පුඩින් එකක්. ඉතින් නමුත් එක් ගෙදරට එන වෙලාවකට ඔයාලට සංග්‍රහ කරන්න හොඳම පුඩින් එකක් තමයි මේක. හදන්න ඕන කරන්නේ දේවල් කීපයයි. පුංචි වෙලාවකදී මහන්සි වෙන්නේ නැතිව ඔයාලට මේ පුඩින් එක හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලත් හදලා බලන්න. මේ ගැන ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.